ආයුබෝවන් අපි අද 5 මිනිත් ලෙසන් වලින් බලමු දවසක් පැල නැති හේනේ කියන ලස්සන සින්දුව ඉතින් මේක ගායනා කරන්නේ විශාරද ගුණදාස කපුගේ මහත්මයා ඉතින් අපි ඉක්මනටම බලමු කොහොමද මේ සින්දුවේ මුල් පාට් එක එහෙම ප්ලේ කරන්න කියලා වීඩියෝට යන්න කලින් මතක් කරනවා ඔයගලන් තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙන් subscribe කරන්න ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් ලයික් එකකුත් දාගෙන යන්න එහෙනම් අපි දැන් බලමු මුල්ම පාට් එක කොහොමද ප්ලේ කරන්න කියලා මේකේ මම මේන් කෝඩ් එක විදිහට අරගෙන තින්නේ A minor කියන කෝඩ් එක එතකොට A minor කෝඩ් එක අපි මෙතන ප්ලේ කරමු එහෙනම් මුල්ම කොටස මෙන්න මේ විදිහට තමයි ප්ලේ කරන්නේ හරිනේ මේක ප්ලේ කරන්න ඉස්සෙල්ලා පටන් ගන්න දෙවෙනි කම්බියේ පස්සෙන් ෆ්‍රෙට් එක ඊළඟට එනවා පළවෙනි කම්බියේ 8 ඊළඟට පළවෙනි කම්බියේ 7 ඊළඟට පළවෙනි කම්බියේ 5 දෙපාරක් හරිනේ අපි එක ගහලා බලමු ඉස්සෙල්ලාම හරිනේ ඊට පස්සේ තව පාට් එකක් තියෙනවා මේ වගේ එකක් හරිද ඒක ප්ලේ කරන්නේ පළවෙනි කම්බියේ පස්සෙන් ෆ්‍රෙට් එක දෙපාරක් ඊළඟට එනවා පළවෙනි කම්බියේ 7 ඊළඟට පළවෙනි කම්බියේ 5 ඊළඟට එනවා පළවෙනි කම්බියේ 4 වෙනි ෆ්‍රෙට් එක පාට් දෙක මම ප්ලේ කරලා පෙන්නන්නම් මෙතනදී ඔයගලන්ට පළවෙනි කම්බියේ 4 වෙනි ෆ්‍රෙට් එකට දෙපාරක් ගහන්නත් පුළුවන් මේ විදිහට හරිනේ ඊළඟට පාට් එකක් තියෙනවා මේ වගේ එකක් හරි ඒක පටන් ගන්න මුලින්ම පළවෙනි කම්බියේ 4 වෙනි ෆ්‍රෙට් එක මේ විදිහට ඊළඟ පළවෙනි කම්බියේ 5 ඊට පස්සේ පළවෙනි කම්බියේ 7 දෙපාර එතකොට මේ විදිහට ඊළඟට තියෙන මේ වගේ පාට් එක ඒක පටන් ගන්න පළවෙනි කම්බියේ 5 පළවෙනි කම්බියේ 7 පළවෙනි කම්බියේ 8 වෙනි ෆ්‍රෙට් එකට දෙපාරක් ගහන්න ඕනේ මේ විදිහට එතකොට මේ විදිහට මම ඉස්සෙල්ලා පාට් එකත් එක ගහලා පෙන්නන්නම් හරිනේ ඊට පස්සේ තියෙනවා මේ වගේ පාට් එකක් ඒක ප්ලේ කරන්න පළවෙනි කම්බියේ 7 පළවෙනි කම්බියේ 8 පළවෙනි කම්බියේ 7 නැවතත් එතකොට මේ විදිහට ඊළඟට එනවා පළවෙනි කම්බියේ 5 දෙපාරක් හරිනේ එතකොට මම අවසානට ගහපු ටික ආපහු ගහලා පෙන්නන්නම් ඊළඟට තියෙනවා පාට් එකක් මේ වගේ එකක් හරි ඒක ප්ලේ කරන්න පටන් ගන්න පස්සෙනි කම්බියේ 7 වෙනි ෆ්‍රෙට් එකේ ඊළඟට 4 වෙනි කම්බියේ 6 වෙනි ෆ්‍රෙට් එක. එතකොට මේ විදිහට ඊළඟට 3 වෙනි කම්බියේ 4 වෙනි ෆ්‍රෙට් එක. ඊළඟට 3 වෙනි කම්බියේ 7 වෙනි ෆ්‍රෙට් එක. අපි ඒ දැක්ව ගහලා බලමු. හරිනේ. ඊට පස්සේ එනවා දෙවෙනි කම්බියේ 5 දෙවෙනි කම්බියේ 6 අපි ඒ දැක්වත් ගහලා බලමු. හරිනේ ඊළඟට තියෙන මේ වගේ පාට් එක. ඒක ප්ලේ කරන්නේ දෙවෙනි කම්බියේ 5 තුන්වෙනි කම්බියේ 7 ඊට පස්සේ මෙතන තුන්වෙනි කම්බියේම 5 ඊට පස්සේ තුන්වෙනි කම්බියේ 4 ඊට පස්සේ එනවා හතරවෙනි කම්බියේ 7 හරිනේ එතකොට මේ විදිහට නේද එතකොට ඕකේ ওই ටික තමයි මට කියලා දෙන්න තියෙන්නේ මේක මොන හරි ඔයගලන්ට අහගන්න අවශ්‍යතාවයක් තිබ්බොත් පල්ලෙන් යටින් කමෙන්ට් එකකින් අහන්න මම කියලා දෙන්නම් එහෙනම් ඊළඟ 5 මිනිත් ලෙසන් එකෙන් ඉක්මනටම හම්බෙමු ඔයගලන්ට සුබ දවසක් වේවා ජය වේවා